දෙනාටම තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. අපි දීඝනිකායේ මහා සමය සූත්‍රය කියවමින් සිටියේ. දැන් බුදුරජාණන් වහන්සේ කපිලවස්තුවේ මහා වනි ඔක්කොම රහත් වෙච්ච රහතුන් වහන්සේලා 500ක් එක්ක රැස් වෙලා ඉන්නකොට දසදහසක් සක්වල වලින් දෙවි දේවතාවුනුත් ඒ රැස්වීමට ආවා. ඒ වගේ රැස්වීමක් හැම බුදුරජාණන් වහන්සේටම සිද්ධ වෙනවා. ඒක කිසියම් ධර්මතාවයක්. සමහර බුදුරජාණන් වහන්සේලාට ඒ වගේ රැස්වීම් 3ක් තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේට ඒ වගේ රැස්වීම් එකයි තියෙන්නේ. ඉතින් ඒ දෙවි දේවතාවෝ එනකොට බුදුරජාණන් වහන්සේ රහතුන් වහන්සේලාට කිව්වා මේ දිවස උපදව ගන්න කියලා. දෙවියන්ව බලන්න. මේ රහතුන් වහන්සේලා දිවස උපදවගත්ත සමහරු 10 දෙනෙක් දෙවියන්ව දැක්ක, සමහරු 100ක්, සමහරු ලක්ෂයක්, සමහරු අනන්ත ප්‍රමාණයක් දෙවිවරුන්ව දැකගත්තා. ඉතින් ඒ එනේන දෙවිවරු කවුද කියලා බුදුරජාණන් වහන්සේ ඒ දෙවිවරුන්ගේ නම් නම් දේශනා කරා. ආනේ නම් රාශිය තමයි මේ සූත්‍රයේ තියෙන්නේ. දෙවිවරු කැමතිරු ඒ නම් කියනවාට. ඒ කියන්නේ දැන් කාලේ වුණත් අපේ පිරිත් පොතේත් මේ සූත්‍රය තියෙනවා. මේ දෙවිවරුන්ගේ නම් තමයි තියෙන්නේ. එතකොට අපි අන්තිමට කියුවේ මේ ගාථාවල මෙන්න මේ ගාථාව අන්තිමට කියවන්න තියෙන්නේ. දැන් කියන්න තියෙන්නේ. යේනාග රාජේ සහසා හරಂತಿ දිබ්බා දිජාපක්ඛි විසුද්ධ චක්කු වේහාසයාතේ වනමජ්ජපත්තා චිත්‍රා සුපන්නා ඉති තේ සංනාමා අභයං තදානාග රාජානමාසී සුපන්නතෝ කේමකාසු බුද්ධෝ සංහාහි වාචාහි උපව්වයන්තා නාගා සුපන්නා සරණමගං සුබුද්ධ. පිරිසිදු ඇති පිරිසිදු ඇස් ඇති යම් දිව්‍ය ගරුඩ පක්ෂි කෙනෙක් නාරජුන් වහා දැහැගෙන යද්ද ඔහු අහසින් වනයට පැමිණිය. චිත්‍රද සුපර්ණද යනු ඔවුන්ගේ නම්ය. එදා නාරජුනට බිය නැති බව විය. ඒ කියන්නේ නාරජුරෝ මේ අවස්ථාවේ බය නැහැලු. බුදුරජුහු ගරුණයන් කෙරෙන් නිරුපද්‍රිත බව කළහ. නාගයෝද ගරුණෝද මොලොක් බසින් උනුන් කැඳවන්නාහු බුදුන් සරණ ගියාහ. හරි. Maha Samaya Sutta from Didyanikaya. And so this Maha Samaya happens to every Buddha. It's a kind of like something that happens. This our Buddha, it happened once. These other Buddhas 2 or 3 times a year. So this is this congregation of these divine beings of different worlds coming to meet the Buddha. So we have seen how Buddha with 500 arahants are in this Mahavana near Kapilavatthu, and he tells the monks that many divine beings are coming and they should see them. So that the arahat started being able to see those devas. Some of them like many, some of them like uncountable numbers, like hundreds, thousands are uncountable. So then the Buddha started naming those different groups of devas and pointing them out. He started with the earthly goods from the surrounding regions, and then the 4 great kings, and then he started naming these different kind of servants of the great kings, and then we ended up when we started talking about Nagas and Supannas. So this is what today where we picked up. Those who carry away the Naga kings by force, the divine twice-born winged ones with clear vision, through the air they came and arrived in the wood. The Chitras and Supannas, such are their names. But at that time, the Naga kings were without fear, for the Buddha made them safe from the Supannas. Calling on
one other with gentle words, Ah, the Nagas and Supannas took refuge in the Buddha. And Chitra means like colorful or can be something like Yes, Chitra is his name, their names, as well as Chitta කියලා කියන්නේ. චිත්ත කියන්නේ විසිතුරු කියන එක. චිත්‍ර කියලා කියන්නේ. චිත්‍ර කියන්නේ විසිතුරු. ලස්සන රූපනේ චිත්‍ර කියලා කියන්නේ. සිතටත් කියන්නේ චිත්ත කියලා ඒ නිසා තමයි. සිතත් විසිතුරුයි. දැන් මේ සූත්‍රයේ මුලදී බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඒ ඉස්සර බුදුරජාණන් වහන්සේලාගේ මේ වගේ සමුළුවක් වෙනකොට යම් දෙවිවරු ප්‍රමාණයක් ආවා නම් ඒ දෙවිවරු ප්‍රමාණයම මේ අවස්ථාවෙත් ආවා කියලා. අනාගතේ යම් බුදුවරු ප්‍රමාණය මේ දෙවිවරු ප්‍රමාණයක් වෙනවා නම් අනාගත බුදුවරුන්ගේ රැස්වීමට ඒත් මේ දෙවිවරු ප්‍රමාණයයි කියලා. නිකන් බුදුරජාණන් වහන්සේ කෙනෙක්ට විශේෂ වෙන දේවල් ඊට පස්සේ ජිතා වජිර හත්තේන සමුද්දං අසුරාසිතා භාතරෝ වාස වස්සේතේ ඉද්දිමන්තෝ යසස්සිනෝ කාලකංචා මහා විස්මා අසුරාදාන වේගසා වේපචිත්ති සුචිත්තිච පහරාදෝ නමෝචිසහ සතංච බලි පුත්තානං සබ්බේ වේරෝච නාමකා සන්නේ හිත්වා බලින් සේනං රාහු බද්දමුපාගමු සමයෝදානි බද්දෙන්තේ වික්ඛූණං සමිතින් වනං සග්දේව විසින් දිනන ලද මුහුද ඇසුරු කළ සග්දේව රජුගේ බහාතෘ ඊර්දිමත් යසස් ඇති අසුරයෝද කාලකංජ දානවේගස යන නම් ඇති මහා බියකරු අසුරයෝද වේපචිත්ති සුචිත්ති යන අසුරයෝද පහාරාදනම් අසුරද නමුචි හු කැටුවාහ හැම දෙනාම වේරෝචන යන නම් ඇති බලි අසුරයාගේ පුත්තු සිය දෙනාද බලසෙන් සන්නද්ධ කොටගෙන රාහු අසිරිඳු වෙත එළඹියාහ. ඔබට සෙත් වේවා. දැන් භික්ෂුන්ගේ සමාගමය දක්නට වනයට යන්න කල්පැමිණියේ යයි ඔහු සැලකලහ. ඒතර මේ තවත් සූත්‍රවල මේ අය ගැන ගොඩාක් විස්තර තියෙනවා. දැන් මේ ඡන්ද පිරිත, සූර්ය පිරිත, ඒ වගේ ඒවා දජග්ග පිරිත වගේ ඒවා පහාරාද සූත්‍රය වෙන සූත්‍ර ගොඩක විශේෂයෙන් සංයුත්ත නිකායේ දේව පුත්ත සංයුත්ත, දේවතා සංයුත්ත, මාර සංයුත්ත ඔන්න වගේ වෙයි මේ කියාපු අයගේ නම් තවත් ගොඩාක් තැන්වල තියෙනවා සූත්‍රවල. So now come the asuras. All these names, many of these names mentioned, you can find here and there in the suttas, like the 4 great kings, and we had the Matali, Panchasik, and so on, Eravan, the elephant. Now it's going to talk about the asuras, so they are also mentioned here and there in different suttas. Defeated by the Vajrahatta, the Asuras live in the ocean. They are brothers of Vasava, having godly power resplendent. The very fearful Kalakanjas and the Danavegas Asuras. Vepachiti and Suchiti Paharada together with Namuchi. And 100 of Bali's sons, all of them named Verocha. Having armed themselves, Bali's army came to Lucky Rahu and said, "Now is the time, Reverencer, for the gathering of the monks in the wood." දැන් අපේ චිත්‍රවල දඹුලු විහාරය ඔය හැම තැනම පන්සල් චිත්‍රවල බුදුරජාණන්සේ ගොඩාක් දෙවිවරු පිරිවරාගෙන ඉන්නවනේ. ඒගොල්ලෝ ඒ අදහස් අරන් තියෙන චිත්‍ර ශිල්පීන් මේ සූත්‍ර වලින් තමයි. මේ චිත්‍ර ශිල්පීන්ට ආමුදුරු කියලා දීලා තිනවා. බුදුරජාණන් වහන්සේ මෙහෙම දෙවියෝ එක්ක සම්බන්ධතාව පවත්වනවා මෙහෙම දෙවිවරු ඉන්නවා කියලා. ඉතින් ඒ වහගෙන තමයි ඔය අපේ බිතුසිතුව විහාර බිතුසිතුවම විශාල වශයෙන්ම ඇඳලා තියෙන්නේ. So Damalakira was saying in many temples your picture is the Buddha and many all kind of gods around, so that or divine beings, not only gods really. So it's the Maha Samaya Sutta that they are trying to picture in that kind of wall painting. ආපෝච දේවා පඨවිච තේජෝ වායෝ තදාගමු වරුණා වාරුණා දේවා සෝමෝච යසසාසහ
මෙත්තා කරුණා කායිකා ආගුම් වේවා යසස්සිනෝ දසේතේ දසදහකායා සබ්බේ නානත්ත වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුන් භික්ඛූනං සම්තින් වන. ආපෝ දෙවිවරුද, පඨවි දෙවිවරුද, තේජෝ දෙවිවරුද, වායු දෙවිවරුද එයට ආහ. වරුණ යන දෙවිහුද සෝම දෙවියාද යසස් නම් දෙවියා කැටුවාහ. යසස් ඇති මෙත්තා කායික කරුණා කායික දෙවියෝ ආහ. නොඑක් ආකාර පැහැති දස පරිද්දෙන් වූ 이르දිමත් වූ බබලන්නා වූ වර්ණවත් වූ යසස් ඇත්තා වූ දස දේව සමූහයෝ සතුටු වන්නාහු. භික්ෂූන්ගේ සමාගමය දක්නට වනය කරා දස ආයුරකින් එළඹුණාහ. The water gods and the earth gods, fire and the wind all came here. The Varuna and Varuna gods, Soma followed by Yasa, and a host of friendly and compassionate gods came, resplendent ones. All of these 10 hosts, 10 kinds of gods, who are diverse in color, who have goodly power, who are bright, delight, beautiful and resplendent, rejoicing they came draw near the gathering of monks in the wood. So all these 10 hosts, 10 kinds of gods is a kind of refrain that is going to be coming now. වෙන්නෝස දේවා සහලීච අසමාච දුවේ යමා චන්දස්සූප නිසා දේවා චන්දමාගු පුරක්කත්වා සූර්යස්සූප නිසා දේවා සූර්යමාගු පුරක්කත්වා නක්කත්තානි පුරක්කත්වා ආගුම් මන්ද වලාහක වසූනං වාසවෝ සෙට්ටෝ සක්කෝපාග පුරින්දදෝ දසේතේ දසදහකායා සබ්බේ නානත්ත වන්නිනෝ ඉද්ධිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුන් භික්ඛූනං සමිතින් වන. විෂ්ණු දේවනිකායේ දෙවියෝද, සහලී නිකායේ දෙවියෝද, අසමනම් නිකායේ දෙවියෝද, යමනම් දේවනිකායේ දෙවියෝද ආහ. සඳ මණ්ඩල නිසා වසන දෙවියෝද සඳු දෙව්පුතු පෙරටු කොටගෙන ආහ. හිරු මණ්ඩල නිසා වසන දෙවියෝ හිරු මණ්ඩලට අධිපති හිරු දෙව්පුතු පෙරටු කොටගෙන ආහ. නැකත්තරු ඇසිරි කොට වසන දෙවියෝ නැකත්තරුන්ට අධිපති දෙවියන් පෙරටු කොටගෙන ආහ. මන්දවලාහක දෙවියෝ ආහ. වාසු දේවතාවන්ට නායක වූ පුරින්දද යන අපරනාමයක් ඇති සක්දෙවිඳුද ආයේය. නොයෙක් පැහැති 이르දිමත් යුතිමත් වර්ණවත් යසස්වී වූ දස දේවනිකාය කෙනෙක් සතුටු වන්නාහු භික්ෂූන්ගේ ඒ සමාගමය දක්නට දස සැටියකින් වනයට ආහ. But symbolizes the Vishnu actually. And Sahali and Asama gods and the 2 Yama gods came. The gods who depend on moon came with the moon in front of them. Then the gods who depend on the sun came with the sun in front of them and the stars in front of them. Also the foolish rain clouds came. Saka also... Foolish? Yeah, here they call them Manda. Manda means slow, I think. Manda Valahaka means slow clouds. Can be foolish, I don't know. Normally we say Manda Purusha is kind of stupid, dull. Yes, dull, oh, okay, dull, slow, okay. Saka also came, who is called Vasava, the best of Vasu and Purindada, the foremost of men. And then again the refrain, all these 10 hosts, 10 kind of gods and so on. දැන් විෂ්ණු දෙවියන්ට අපි වඳිනවානේ මිනිස්සු. ඉතින් ඇත්තටම විෂ්ණු දෙවියෝ කියලා කෙනෙක් ඉන්නවා. ඒ වගේම මිනිස්සු ඉරට වඳිනවා, හඳට වඳිනවා, තාරකාවලට වඳිනවා. ඒ හැම එකටම දෙවිවරු ඉන්නවා. එතකොට එකපාරටම අපිට ඒක වැරදි කියලා කියන්න බෑ. ඊට පස්සේ අතාගු සහබූ දේවා ජලමග්ගි සිකාරිව අරිට්ඨකාච රෝජෝච උමා පුප්ප නිභාසිනෝ
වරුණා සහ ධම්මාච අච්චුතාච අනේජකා සුලෙය්‍ය රුචිරා ආගුං ආගු ආසව නේසිනෝ දසේතේ දසදහකායා සබ්බේ නානත්ත වන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුම් භික්ඛූණං සමිතින් වන. ඊට පස්සේ සහබෝ නම් දෙවියෝ ගිනිසුළුමෙන් දිලිසෙන්නාහු වනයට ආහ. දියබෙරළිය මල් පැහැති අරිට්ටක නම් දෙවියෝද රෝජ නම් දෙවියෝද වරුණ ධම්ම අච්චුත අනෝජක යන නම් ඇති දෙවියෝද ආහ. සුලෙය්‍ය රුචිර යන දෙවියෝද ආහ. වාසව නේසී නම් දෙවියෝද ආහ. නන් පැහැති 이르දිමත් දුතිමත් වර්ණවත් යසස්සියු මේ දස දේව සමූහයෝ සතුටු වන්නාහු භික්ෂුන්ගේ සමාගමය දක්නට වනය කරා දස පරිද්දකින් ආහ. So these are probably still, it doesn't explain in the comment that these goods are still like sensuous spheres heavens or higher. I think sensuous sphere because they have, no, I can't say exactly, but can be sensuous spheres. It doesn't say anything about fine material sphere gods. Anyway, so then came Sahabu gods blazing forth like the crest of fire, and the Aritakas and Rojas and the splendid Umapupa Umapupa. is maybe some kind of like Umapupa. like a flower something. It is said diaberalium. Mal. Mal. Yes, so it's Umapupa kind නිපාස. of flower gods. දියපෙරළිය මල් කියන්නේ අර දිය හබරල වගේ තියෙන වෙල් වල ඇවිල්ලා අර දම් පාටටයි නිල් පාටටයි හුරු මල් වගේ. මම හිතන්නේ යන්නේ ඒවා තමයි දියපෙරළිය මල් කියන්නේ. තද නිල් පාටට හුරුයි ටිකක් ලා නිල් පාටට සමහර ඒවා හුරුයි. Then Varuna and Sahadammas, Achyutas and Anejakas, Sulayas and Ruchiras all came. The Vasa, Vanesi gods came. All these 10 hosts, 10 Ayana hosts, gods and so on, then the how they came to rejoice in the good wisdom of monks. සමානා මහා සමානා මානුසා මානුසුත්තමා කිඩ්ඩාපදූසිකා ආගුං ආගුමනෝපදූසිකා අතහාගු හරයෝ දේවා යේච ලෝහිත වාසිනෝ පාරගා මහා පාරගා ආගුන් දේවා යසස්සිනෝ දසේතේ දසදහකායා සබ්බේනානත්තවන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ මෝදමානා අභික්කාමුම් භික්ඛූණං සමිතින් වන. සමාන මහා සමාන මානුස මානුසුත්තම කිඩ්ඩාපදෝසික නම් දෙවියෝ ආහ. මනෝපදෝසික නම් දෙවියෝ දාහ. ඉක්බිති හරි නම් දෙවියෝ ආහ. රතුවන් හඳනා නම් දෙවි කෙනෙක් රතුවත් හඳනා යම් දෙවි කෙනෙක් ඇත. يعني රතු වස්ත්‍ර අඳින දෙවිවරු ඉන්නවද? ඔහුද යසස් ඇති පාරග මහා පාරග නම් දෙවියෝදයි මේ දස දෙව් මුළු භික්ෂුන්ගේ සමිතිය දක්නට වනය කරා දස පරිද්දකින් ආහ. Then Samanas and Mahasamanas, Manusas and Manusuttamas, Iddapadusikas came, and the Manopadusikas, we talked about these two some time ago when we were talking about the Brahmajala things. And then the Harigods came, those known as the red cloth wearers, and the Paragas and Mahaparagas, gods who are resplendent. All these 10 hosts, 10 kinds of gods who are diverse in color, who have godly power, who are bright, beautiful and resplendent, rejoicing. They have drawn near the gathering of monks in the wood. සුක්ඛා කරම්හා අරුණා ආගුං වේක නකා සහ ඕදාත ගයිහා පාමොක්කා ආගුං දේවා විචක්කනා සදාමත්තා හාර ගජා මිස්සකාච යසස්සිනෝ තනයන් ආග පජ්ජුන්නෝ සෝ දිසා විවස්සති දසේතේ දසදහකායා සබ්බේ නානත්ත වන්නිනෝ ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වන්නවන්තෝ යසස්සිනෝ
මෝදමානා අභික්කාමම් භික්ඛූණං සමිතින්වනං. සුක්ඛ කරුම්හ වරුණ යන දෙවියෝ වේකනස යන දෙවියන් හා ආහ. ඕදාත ගහිය පාමොක්ක විචක්කන යන දෙවියෝ දාහ. යසස් ඇති සදාමත් හාරගජ නැමැති දෙවියෝද මිස්සක නම් දෙවියෝ දාහ. යමෙක් දිසාවන් තෙමන්නේද ඒ පර්ජන්න දෙවිද අහස ගුගුරුවමින් ආය. නානා වර්ණ ඇති දෘතිමත් වූ ඊර්දිමත් වූ දුතිමත් වූ වර්ණවත් වූ යසස්වී වූ මේ සියලු දස දේව සමූහයෝ සතුටු වන්නා වූ භික්ෂුන්ගේ සමාගමය දක්නට දස පරිද්දෙන් වනයට ආහ. Sukkas and Karumhas and Arunas came with the Veganasas, the excellent Odatagayas and the Vichakkana goods came, the Sadamatas, Haragajas and the resplendent Misakas, Pajjuna came thundering, he who pours down rain in all directions. All these 10 hosts, 10 kinds of gods and so on. They came rejoicing. Is the gathering of the monks in the park. කේමියා තුසිතායාමා කට්ටකාච යසස්සිනෝ ලම්බීතකා ලාමසෙට්ටා ජෝතිනාමා චාසවා නිම්මාන රතිනෝ ආගුන් අතාගු පරනිම්මිතා දසේතේ දසදාකායා සබ්බේනානත්වානින ආදි වශයෙන් කීර්තිමත් කේමිය නම් දෙවියෝද තුසිත යාම කට්ටක ලම්බීතක කාලාම සෙට්ට ජෝති ආසව නම් දෙවියෝද නිම්මාන රති නම් දෙවියෝද ආහ. ඉක්බිති පරනිම්මිත නම් දෙවියෝ ආහ. නොයෙක් පැහැ ඇති අර විදියටම බබලමින් මේ භික්ෂූන්ගේ සමුළුවට රැස්වීමට දෙවිවරු ආවා. Kemias, Tusitas, Yamas, the resplendent Kattakas, the Lambitakas, Ramasettas, those called Jyotis and Asavas. And the Nimmanaratis came and the Paranimmitas, all these 10 hosts and so on. සට්ඨේතේ දේවනිකායා සබ්බේ නානත්ත වන්නිනෝ නාමන්වයේන ආගංචුම් යේ චඤ්ඤේ සදිසාසහ පෞත්ත ජාතින් මකිලං ඕඝතින්න මනාසවං දක්ඛේ මෝග තරං නාගං චන්දං වසිතාතිගං සුබ්‍රහ්මා පරමත්තෝච පුත්තා ඉද්දිමතෝ සහ සනං කුමාරෝ තිස්සෝච සෝපාග සමිතින් වන සහස්සම් බ්‍රහ්ම ලෝකානම් මහා බ්‍රහ්මා විතිට්ඨති uppannෝ ජුතිමන්තෝ බිස්මාකායෝ යසස්සිසෝ දසෙත්ත ඉස්සරා ආගු පච්චේක වසවත්තිනෝ තේසං මජ්ජගතෝ ආග හාරිතෝ පරිවාරිතෝ. නොයෙක් පැහැ ඇති මේ සියලු සැටක් දේවනිකායෝ තවද තමන්ට සමාන යම් අන් දෙවි කෙනෙක් ඇද්ද ඔවුන්ද කැටුව නම් පිළිවෙලින් ආහ. වැස නිම වූ ජාති ඇති කෙලෙස් හුල් නැති සතර කෙලෙස් මහ වතුර තරණය කළ ආසව නැති ආර්ය සංඝයාද ඕගයන් තරණය කළ අගතියට නොයන අඳුරු පැහැ ඉක්මි සඳු වැනි බුදුරජුද දකුම්හයි ආහ. ඉර්ධිමත් බුදුරජුගේ ආර්ය ශ්‍රාවක පුත්‍ර වූ සුබ්‍රහ්ම පරමාත්ම යන දෙවියුද සනං කුමාර බ්‍රහ්මයාද ආහ. ඒ තිස්ස නම් බ්‍රහ්මයාද භික්ෂුන්ගේ සමාගමයට වනයට ආහ. මහ බඹතෙමේ බඹලෝ දහසක් අභිභවා සිටි. බඹලෝ උපන් ද්‍යුතිමත් විහිසුණු මහ කයක් ඇති කීර්තිමත් හිතමේ දාය. වෙන්වෙන්ව තම පිරිස් සිය වශයෙහි පවත්වන ඊශ්වර වූ බඹහු දස දෙනෙක් මෙහි ආහ. ඔවුන් මැදින් බඹ පිරිස විසින් පිරිවැරුණු හාරිත නම් බ්‍රහ්මතෙමේ ආයේය. All of these 60 hosts of gods who are diverse in color, in conformity with their names came. These along with other similar thinking. We shall see the casteless Sangha unhindered, flood crosses pollution free, and the Nagas, and the Naga who beyond the flood, who like the moon has overcome the darkness. That refers probably to the Buddha. Subrahman and Paramatta along with the sons of the powerful one came, and Sanam Kumara and Tissa.
also came to the gathering in the wood. In the thousand Brahma worlds, a great Brahma has arisen, a bright one who stands out, whose awesome body is resplendent. Then Issara Brahmas came who individually wield power, and in the midst of them came Harita with his entourage. තේජ සබ්බේ අභික්කන්තේ සයින්දේ දේවේ සබ්‍රහ්මකේ මාරසේනා අභික්කාමුම් පස්ස කන්හස්ස මන්දියන් ඒත ගන්හත බන්ධත රාගේන බන්ධ මත්තුවෝ සමන්තා පරිවාරේත මාවෝ මුංචිත්ත කෝචින ඉති තත්ත මහාසේනෝ කන්හසේනං අපේසයි පානිනා තලමාහච්ච සරං කත්වාන භේරවා. එළඹ සිටි ඉන්ද්‍රයා සහිත බ්‍රහ්මයා සහිත සියලු දෙවියන් කරා මාර සෙනග පැමිණියාහ. බලවත් මරහුගේ මුලාවක සැටි. එව් ගනිව් බඳිව් මොහු හැම රාගයෙන් බඳෙනා ලදුවෝ වෙත්වා. ආත්පසින් පිරිවරව එනතම් වටා මුරකොට සිටියු. තෙපියේ කිසිවෙකුද නොමුදව. මෙසේ බිහිසුණු හඬකොට අත්ලෙන් පොළොව පැහැර මහසෙන් තෙම මාරසේනාවෙහි යවීය. again මහසෙන් කියන මාර දිව්‍ය පුත්‍රයා මාරසේනාවෙහි යවුවා. Now when they had all drawn near, Indra with the gods and the Brahmas, Mara's army also drew near. Behold the foolishness of the Dark One. Come, seize them, bind them, he said, let them be bound by passion. Surround them on all sides, do not let any one of them go free. Thus in that place the great army leader sent forth his dark army, after striking the ground with his hand and making a fearful noise. Like a storm cloud shedding rain, I will read this one because it belongs to us. Like a storm cloud shedding rain, thundering with flashes of lightning, but then he retreated angry, unable to control himself. යතා පාවුස්සකෝ මේගෝ තනයන්තෝ සවිජ්ජකෝ තදාසෝ පච්චුදාවත්ති සංකුද්ධෝ අසයන්වති තංච සබ්බං අභිඤ්ඤාය වවක්කිත්වාන චක්කුමා තතෝ ආමන්තයි සත්තා ශාවකේ ශාසනේ රති මාරසේනා අභික්කන්තා තේ විජානාත භික්ඛවෝ තේච ආතප්පමකරුන් සුත්වා බුද්ධස්ස ශාසනං වීතරාගේ හපක්කාමුන් නේසං ලෝමම්පි ඉංජයුන් සබ්බේ විජිත සංගාමා භයාතීතා යසස්සිනෝ මෝදන්ති සහ භූතේහි සාවකාතේ ජනේ සුතාති. යම්සේ වැසි සමෙහි වසින මේඝ ගර්ජනා කරනුයේ විදුලිය සහිත වනුයේද එසේම එදා ඒ මාර දිව්‍ය පුත්‍රයා ඒ දිව්‍ය පිරිස තමා වශයෙහි පැවැත්විය නොහැකි වූයේ ඉතා කිතියේ පෙරලා ගියේය. පසස් ඇති ශාස්තෘන් වහන්සේ ඒ සියල්ල දැන විශේෂයෙන් දැක ඉක්බිති ශාසනයේ ඇලුණු ඒ ශ්‍රාවකයන් ආමන්ත්‍රණය කොට මහණෙනි මරසෙන්හු ආහ ඔවුන් දැනගනිව්යයි වදාළසේක. ඔවුද බුදුරජාණන් වහන්සේගේ අනුශාසනය අසා වැර වැඩුව. පහ වූ රාග ඇති ඒ භික්ෂූන් අත්කෙරෙන් මාර සේනාව ඉවත්ව ගිය. ඒ රහතුන්ගේ ලෝමයකුදු සලවනු නොහැකි වූහ. ජනයා කෙරෙහි ප්‍රකට වූ ඒ සියලු බුද්ධ ශ්‍රාවකයෝ දිනූ මාර යුද්ධ ඇතියාහු. බිය ඉක්ම ගියාහු. එයිහින් කීර්තිමත් වූවාහු ආර්ය ශ්‍රාවකයන් හා සතුටු වෙත්. හත්වැනි මහා සමය සූත්‍රයෙන් මෙයි. Knowing all that was happening, Chakuma, do you remember a better translation for Chakuma? The seeing one, I think I like the seeing one who has eyes. Yeah, but it also is kind of funny. The seeing one? I like, he calls him visionary, but I don't like that too much. So, Who knows by inside? Who knows by inside? also, Yes, okay. So I will put my translation for the seeing ones desire to speak,
Therefore, the teacher addressed those disciples who delight in the teaching. Maha Samaya has drawn near to us. You should know who they are, monks. Then those monks became ardent after hearing the Buddha's teaching. They withdrew from the passionless. They means the Mara army. They withdrew from the passionless monks. Not one of their hairs was shaken. They are all victorious in battle, beyond fear and resplendent. Those disciples famous among men. Among these all beings are great. And that is the end of the sutta. ඒකට දැන් How is this? Pecha Atapakaram Sutta Buddha Sasana translated in Pali, in Sinhala. තේච වැර වැඩුව වීරිය okay. වීරිය ආතාප විශ්වීරිය ආතාප සම්පජාන No, but it can mean might in the past. Not, okay. No, because it sounds like the Buddha was telling them to be careful and be energetic or something. But if they are arahats, no need to tell them anything like that. No, we can't say that way because at the very beginning also Buddha asked them to create divine eye, and here Buddha asked them to generate energy. And when we look at Bojjhanga Suttas, Buddha recollect or recall Bojjhangas. Yeah, so, but Atapa is normally translated Kalastavana Virya. Yes, yes. But if you don't have Kalas, even though you don't have keles, you can generate virya. Even arahants can create some new wholesome states. So virya is a wholesome state. So arahants can generate more effort. එතකොට දැන් මේ සූත්‍රයේ තියෙන නම් ගොඩාක් වෙන තැන්වල තියෙන සූත්‍රවල. මේ සූත්‍රවල හැමතැනම විසිරීලා තියෙන දෙවිවරුන්ගේ නම් ඔක්කොම වගේ එකතු කරලා තියෙනවා. දැන් අපි කියෝක ඒවත් තියෙනවනේ මේ සමහර ඒවා ජනවසබ සූත්‍රයේ, ඊට පස්සේ බ්‍රහ්මජාල සූත්‍රයේ, මේ ඊට පස්සේ මොකක්ද කලින් කියෝ සූත්‍රය, ගෝවින්ද සූත්‍රය. ඒ සූත්‍රවල සහ වෙන සූත්‍ර හැමතැනම තියෙන නම් තමයි මේ තියෙන. දැන් මේ සූත්‍ර කියනවා තමයි පරලොවක් තියනවා කියන එක ගැන අවබෝධයකට එන්න පුළුවන්. පරලොවක් තියනවා කියලා නිකන් කිව්වට මොකද ඒක මොන වගේ එකක්ද කියලා දැනගන්න පුළුවන් කමක් ලැබෙනවා මේ සූත්‍ර කියවන. ඒතකොට මූලික සම්මාදිට්ඨිය දියුණු වෙන්න උදව් වෙනවා මේ සූත්‍ර. හැබැයි දැන් මේ ගැන අපිට සද්ධාාවක් නැත්තම් ඒ මූලික සම්මාදිට්ඨිය දියුණු කරගන්න විදියක් නැහැ. So the Mark saying how many different like non-human beings mentioned in the suttas are the names are gathered in one place, and also because it explains about beings from different realms, you can get better understanding about the other worlds, which can help to develop your basic right view. But you have to have first faith, otherwise it's not going to help. දැන් මේ කියන අර අටුවාවේ තියෙන කතාවේ තියෙනවා දැන් මහාවනේ කපිලවස්තුවේ මේ දේව පිරිස රැස් වුණාට අර ලංකාවේ මේ කොටපබ්බත කියන තැන මේ අර හාමුදුරුවමක් මහා සමය සජ්ජායනා කරනකොට දේවතාවියක් සාදුකාර දුන්නා. ඒ දේවතාවිය කියලා තියෙනවා ඒ රැස්වීමට මාත් ගියා. හැබැයි මම මුලින්ම ඒ මේ කපිලවස්තුවට ගියා. නමුත් තව බලගත්ු දෙවිවරු එනකොට මට පිටිපස්සට එන්න සිද්ධ වුණා. ඒගොල්ලන්ට ඉඩ දීලා. ඇවිල්ලා ඉමන් තඹපන්නි දීපං ආගන්තුවා ජම්බුකෝල පට්ටනේ තත්වා සෝතුන් ආරද්ධාමි. එයා පිටිපස්සට ඇවිල්ලා ලංකාවට එනකම්ම ඇවිල්ලා. ඊට පස්සේ දඹකොළ පටුනට එනකම්ම ඇවිල්ලා දඹකොළ පටුනේ ඉඳගෙනලු බුදුරජාණන්සේ කිව්ව දේවල් ඇහුවේ කියලා කියනවා. So this story how this monk in old Sri Lanka was reciting this, and the Deva said sadhu to that and told him the Deva participated. Then the Deva explained it came to see the Buddha there like first, but because of this very powerful other Devas and Brahmas coming,
it was kind of pushed away all the way to Sri Lanka. And in Sri Lanka, all the way, I don't know where this place is. Dambakolapatnam. Dambakolapatnam. I don't know. Dambakolapatnam is the northern end of Sri Lanka, Jaffna. That is the place where Sri Mahabodhi reached. Landed. So I'm standing there, it put here the Buddha. ඊට පස්සේ හාමුදුරුවෝ අහනවා ඉතින් ඔච්චර මෙහෙ ඉන්නේ නැද්දි ඔයාට බුදුරජාණන්සේ පේනවද කියලා. ඒතර ඒ දේවතාවේ කියනවා ඔව් බුදුරජාණන්සේ මා දිහා බලාගෙනම බණ කියනවා කියලායි මට තේරෙන්නේ කියලා. So then the monk asked, so how could you then see and hear the Buddha? And the Deva said, it was as if I could see the Buddha, it looked like it as if he was looking at me and telling all these things to me. තව ඒ දේවතාව තව කියනවා දැන් දඹකොළ පටුනේ ඉඳගෙන අහද්දී තවත් මහේශාක්‍ය දෙවිවරු ආවලු. එයාට තවදුරටත් ලංකාවේ පිටිපස්සට ගිහිලා රෝහණයට යන්න වුණාලු. රෝහණ කියන්නේ මාතර. මාතරයට යන්න ගිහිල්ලා මාතරෙත් මුහුදේ ඉඳගෙනලු එයාට මේ අහන්න සිද්ධ වුණේ. So එච්චරට දැන් තව දෙවිවරු එනකොට. So then there were some, what kind of devas? Sakya. It's just say at the very beginning it is said that Devata dwelling in the ironwood tree at the front of that cave. No, but you said this, that god saw some other gods. Where they were from? Other Mahesakyesu pana devatasu agachantisu Jambudīpe okāsaṁ nālattaṁ. මහේසාක්‍ය දෙවිවරු වෙනකොට ජම්බුදීපේ ඉඩක් නොලබා මෙහෙට ආවලු. So these Mahasakya devas were pushed away not to the north of Sri Lanka but all the way to the south of Sri Lanka and spending there on the beach like Matara, you know, at the end of Sri Lanka, were listening to that. දැන් මේ ඒකේ තියෙනවා මා දිහා බුදුරජාණන්සේ බල ඒ දේශනා කරනවා කියලායි මට හිතෙන්නේ. මමඤ්ඤේව ඕලෝකේ තීති මඤ්ඤමාන ඔත්තප්පමාන හිරියමාන ඌමීසු නිලියාමිති. මා දිහාම බුදුරජාණන්සේ බල දේශනවා කියලා මම බොහොම ලැජ්ජාවෙන් බයෙන් ඒ කියන්නේ පවට ලැජ්ජා පයට බව ඇතුව බුදුරජාණන්සේට හුම්කම් දුන්නා කියලා කියනවා. So what is this Deva said that how it looked like the Buddha was looking directly at it and it inspired this kind of Hiryottappa in him, and is that the god was listening to, or the tree god was listening to the Buddha. ඉතින් ඒ හාමුදුරුවෝ ඔයා ඉතින් ඒ බණහලා රහත් වුණාද කියලා. ඉතින් නෑ කියනවා. එහෙනම් අනාගාමී වුණාද? ඒත් නෑ කියනවා. එහෙනම් සකදාගාමී වුණාද? ඒත් නෑ කියනවා. එහෙනම් සෝවාන් වුණාද? මේ ස්වාමීන් වහන්සේ අහන්න ඕනේ නැති දේවල් අහන්න එපා කියලා වගේ එකක් කියනවා. අහන්න සුදු නැති දේ අහන්න එපා කියලා කියනවා. ඒ කියන්නේ මේ දේවතාව සෝවාන් වෙලා තියෙනවා. So then he asked her, did you become Arahat? No. Anagami? No. But why? Okay. Anagami? No. Once returner? No. Experimental, and then the reply was, don't ask about unnecessary things. Which they say conclusion from that is he was a spiritual. Apuccitabban puccasi ayyati. නොඇසිය යුත්තක් අහනවාද ආර්යයන් කියන්නේ හාමුදුරුවනේ. So the reply exactly was about things that should not be asked, you are asking. ඊට පස්සේ හාමුදුරුවෝ අහනවා මේ මට ඔයාව පොඩ්ඩක් බලන්න බැයිද කියලා. මේ සාදුකාර සද්දෙත් එක්ක නේ කතා කරන්නේ. ඒ හාමුදුරන්ට එයාව පෙනිලා නෙවෙයි. මේ මට ඔයාව බලන්න බැරිද කියලා අහනවා. එතකොට දේවතාව ඇඟිලි කොනක් පෙන්නනවා. So then the monk said, you have spoken to me, can you also show me something? So the Devata showed him like end of finger. එතකොට
ඡන්ද සහස්සං සූර්ය සහ සුග්ගමන කාලෝ විය හොසි. ලොකු ආලෝකයක් ඇති වෙනවා. ඉරු 1000ක් හඳු 1000ක් පෑයු වගේ ලොකු ආලෝකයක් ඇති වෙනවා. So then very bright light appear from that fingertip. ඊට පස්සේ දේවතාවා කියනවා අප්‍රමත්තා බන්තේ හෝතාති දහර්බික්කුම් වන්දිත්ව අගමාති. ස්වාමීනි අප්‍රමාද වෙන්න කියලා ඒ ආඳුරන්ට වැඳලා යන්න කියලා. So then they told him Bante, Bante, don't be negligent and went away, disappeared. ඒ නිසා මේ සූත්‍රය දේවතාවන්ටත් ප්‍රිය සූත්‍රයක්. ඒ දේවතාව මමායනය කරන සූත්‍රයක් කියලා කියන්න පුළුවන්. ඒවන් ඉමං සුත්තං දේවතානං පියං මනාපම් මමායනන්ති නං දේවතාති. Because of that, this sutta also be called sutta that is pleasing to dear to the devas. මහා සමය සූත්‍රය ඉවරක මේ සූත්‍රයේ තියෙන විශේෂත්වය තමයි මේ සූත්‍රය සජ්ජායනා කරන්න දන්න අයට ඉතාමත් මිහිරි විදිහට මේ සූත්‍රය සජ්ජායනා කරනවා. මේ වචනවල අපි සාමාන්‍යයෙන් කියවනවට වඩා ඉතාම ලස්සන මිහිරි ගතියක් තියෙනවා ඒ සූත්‍ර කියන ක්‍රමයට කියනකොට. ඒ කියන්නේ අපි පිරිත් කියනකොට මේ සූත්‍රය කියන්න දන්න පරිත්ත භානක හාමුදුරුවෝ ඉන්නවා. පිරිත් කීමේ විශේෂඥ. ඒ හාමුදුරන්ට තේරෙනවා මේ සූත්‍ර හරියම ලස්සනට කියන්නේ. ඉතින් දේවතාවොත් ඒ නිසා කැමති ඇති අහන්න. දැන් අනිත් සූත්‍ර වගේ නෙවෙයි. අනිත් සූත්‍ර වලට වඩා රිද්මයක් තියෙනවා මේක. Marathi chanting is saying how the monks that know the proper chanting stuff and understand that this particular sutta is very sweet to hear. And here කියන එකට වඩා කියන්න පුළුවන් ඒක ලස්සනට. ඒ කියන්නේ කීමේ රිද්මයක් තියෙනවානේ සූත්‍ර කීමේ රිද්මයක්. ඒ රිද්මය අනුව මේක කියන්න පුළුවන්. එතකොට ඔන්න දැන් අපි එහෙනම් ඊගාව සූත්‍රයත් පටන් ගමු. මේ සූත්‍රය ගැන මොන හරි අපිට සාකච්ඡා කරන්න තියෙනවද දෙයක්? දැන් මාරයත් ආවා ඒකට. මේ ඔක්කොම මේ සමාගමට මාර දිව්‍ය පුත්‍රයත් ආවා. මාර දිව්‍ය පුත්‍රයාගේ ස්වභාවය තේරෙනවනේ බුදුරජාණන් වහන්සේ රහතුන් අර බ්‍රහ්මයේ ඔක්කොම ගැන මාරයා කියන්නේ. මේ අය බඳින්න රාගෙන්. මේ අය කිසි කෙනෙක්ව නිදහස් කරන්න එපා. ඒ මාර සේනාව පිටත් කරලා යවනවා කෑ ගහලා හයියෙන් හඳ නගලා පොළොවට පාර ගහලා ඒව් ගනිව් බඳිව් මොහු හැම රාගෙන් බඳිව් හැම පැත්තෙම වට කරව කිසි කෙනෙක්ට නිදහස් වෙන්න දෙන්න එපා. මෙසේ දීසුණු හඬකොට අත්ලෙන් පොළොව පැහැර මාර සේනාව යැවීය කියලා කියනවා. ඉතින් මේ වගේ මාරයාගේ ස්වභාවයක් මේකෙන් අපිට යම් ප්‍රමාණයකට දැනගන්න පුළුවන්. Does this sutta explain the Mara meant the monks or others only? When he says like bind them and so on. It is said මාර දේවපුත් ඒ දේව් පිරිස තමා වශයෙන් පැවැත්විය නොහුනේ. ඉතා කිසියේ පෙරලා නැගී ගියේ. ඒකට හාමුදුරුවෝ විතරක් නෙවෙයි. මුළු දිව්‍ය පිරිසත් එක්ක ඔක්කොමලා. So does it then explain that the Mara could not see all the devas? No, Mara could see. I think Mara But could then not it's see all the this kind devas. of- It's it's clear. because- Mara can't see all the devas because there are Brahmas, Anagami Yeah. Brahmas, etc. So because I thought like the others were so many, he is kind of stupid to go and shout, bind them all. Yes, that's why it is said here at the very beginning. See the foolishness of the Mara. Now, if you read the English translation, you find that word. No, it says he is foolish, but it does not say when he says bind them, what the Mara can see. මොකක්ද? පඨවි ධාතු. ඔව් එහෙම කිව්වේ. එහෙම නමින් දෙවිවරු ඉන්නවා.
ඒ නමින් දෙවිවරු හිටියට ඒකෙන් අදහස් වෙන්නේ ඒ දෙවියෝ හැදිලා තියෙන පටවි ධාතුවෙන් විතරයි කියලා. ඒ හැම හැදිලා තියෙන රූප එකකම පටවි ආපෝ තේජෝ වායෝ වන්න ගන්ධ රස ඕජා තියෙනවා. නමුත් එකක් වැඩිපුර තියෙනවා. ඒ වැඩිපුර තියෙන එක ගැන සලකලා තමයි ඒකට නමක් දෙන්නේ අපි. දැන් කෙස් ගත්තාම පටවි ධාතු කියලා කියනවා. එනකට කෙස් වල ආපෝ තේජෝ වායෝ වන්න ගන්ධ රස ඕජා ඔක්කොම තියෙනවා. ඒ තිබ්බට වැඩිපුර තියෙන එක සලකලා තමයි අපි කතා කරන්නේ. There might be something like the Tavatimsa. There was when the Buddha says if you want to see how they look, and he said like the Lichavis, there were like blue Lichavis and red Lichavis. So these devas might have been similar. Like, they look like fire, or they have the earth colors, or they have the water colors. And they are the lords of water, something like that. ඒගොල්ලෝ තමයි වතුරට අධිපතිකම් කරන්නේ. අන්න ඒ වගේ අර්ථයෙන්ුත් ඒගොල්ලෝ වතුර දෙවියෝ කියලා කියනවා. ගින්දරට අධිපතිකම් කරනවා වගේ අර්ථයෙන් ගින්දර දෙවියෝ කියන්න පුළුවන්. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ අනිත් ධාතු එතන නැහැ කියලා. ඒකෝද මාර්යා මේ බඳින්න එහෙම කියලා මේ කියන්නේ මාරයට විශේෂ වෙන දෙවිවරු ගැන. දැන් මාරයට විශේෂ වෙන්නේ අනාගාමි බ්‍රහ්මයෝ, අරිහත් බ්‍රහ්මයෝ, බ්‍රහ්ම ලෝකවල ඉහළ ඉන්න අය මාරයට විශේෂ වෙන්නේ නැහැ. නමුත් මාරයට දිව්‍ය ලෝක 6 දෙවිවරු සහ එතන හිටිය හාමුදුරුවෝ ටික පේනවනේ. ඒ ගැන තමයි මාරයා කියන්නේ. That's why in other places the Mara is not completely stupid, but it still sounds like he takes a bunch of people and goes to attack thousands. It's like beyond stupidity. No, Mara stupid in the sense he is going against the Buddha. Otherwise, he is not very stupid as human beings. Otherwise, how he can born in the Paranimita Vasa? That's why I wanted to ask if the commentary explains about that or not. No, it is not very clearly says, but ඒ දෙව් පිරිස තමා වශයෙන් පැවැත්විය නොහුණුවේ කියලා තියෙනවා. ඉතා කිපියේ පෙරලා නැගී ගියේය කියලා. ඒතරම මහා සමය සූත්‍රය අපි කියුවා. එහෙනම් අපි මේ සක්කපඤ්ඤ සූත්‍රය හෙට පටන් ගමු නේ. චුට්ටක් පටන් අරගන්න ඕනේ. So we are going to start Sakkapanya. Not now. We don't have much time. ඒතකොට දැන් තේරුම් ගන්න අපේ ඇස් වලට පේන්නේ නැති විශාල ලෝකයක් තියෙනවා. අපේ ඇස් වලට පේන්නේ මේ පෘථුවියයි, මේ ආසයි, මේ ඉරයි, හඳයි, තාරකයිනේ. ඒ වුණාට ඒවම පදනම් වෙලා, ඒවයින් අයින් වෙලා නෙවෙයි. ඒවහා බැඳිලා ඇස් වලට පේන්නේ නැති විශාල ප්‍රමාණයක්. දැන් රජගහ නුවරින් දෙවිවරු දහස් ගණන් ඇවිල්ලා තියෙනවා. රජගහ නුවර එක එක පර්වතවල දෙවිවරු ඉන්නවා. ඒ වගේ ගංගා යමුනා ඒ ගංගා ඇසුරු කරගෙන දෙවිවරු ඉන්නවා. වැස්සට අධිපති දෙවිවරු ඉන්නවා. අන්න ඒ වගේ හුළඟට අධිපති දෙවිවරු. ඒ වගේ ඒක ආකාර විදුලිය පිළිබඳ දෙවිවරු ඉන්නවා. ඉතින් අන්න ඒ වගේ දෙවියෝ ගොඩාක් පිරිච්ච ලෝකයක තමයි අපි ඉන්නේ. අපේ ඇස් වලට පේන්නේ නැති වුණාට. So from this I can see how there is like many different beings in the spiritual kind of level, and they are often connected with rivers, hills, and like different clouds and thunder and lightning and things like that. දැන් මේ මෙතන තියෙන හිට කිඹුල්වත් නුවර දෙවිවරු දහස් ගාණක් ඇවිල්ලා තියෙනවා එතන. හිමාලයෙන් දෙවිවරු දහස් ගාණක් ඇවිල්ලා තියෙනවා. සාතාගිර කියන පර්වතයෙන් ඇවිල්ලා තියෙනවා දෙවිවරු. ඇවිල්ලා තියෙන අයගේ ගාණක් තියෙනවා. 3000ක් දෙවියෝ ආවා කියලා තියෙනවා. 6000ක් දෙවියෝ ආවා කියලා කියනවා. ඊට පස්සේ විශ්වමිත්‍ර කියන පර්වතයෙන් දෙවිවරු ඇවිල්ලා තියෙනවා. රජගහ නුවරින් දෙවිවරු ඇවිල්ලා තියෙනවා. වේපුල්ල පර්වතයෙන් දෙවිවරු ඇවිල්ලා තියෙනවා. I have a question. Does the commentary explain how it happened that these gods start going there? Not I couldn't read that part. Because they started, all these beings started coming there and like together. So there is like, if there is like kind of trigger for that.
maybe it is in the commentary, but I have not read that part. I think when there is going to happen something very special, they have very good communication system. Now, when you look at the Dhammacakkappavattana Sutta at the end, all the devas did sadhukara. So that means they have very swift, easy communication system. Easily they can Yeah, but that convince can others. be explained because some devas were there around the Buddha, Bodhisattva watching how he attained enlightenment, so then they could communicate. But I thought this one might have had some kind of like trigger like that. Because for the Dhammacakkappavattana Sutta, the news was that the Buddha became Buddha. No? So what was the kind of trigger? If that? You were not invited. No, because like all of these devas suddenly started coming. So if I think at the very beginning, these Maha Brahmas came. So when Maha Brahmas came, gradually lower Brahmas came to know it, and slowly come down to all the other Brahma, other divine beings. so they might be actually came in the reverse order. Reverse order can be, but not sure, but it can happen that way also. Maybe it can. No. It sounds like a good reason, because if many Brahma goods start coming, the lower ones they think, oh, what is happening? They start coming. Other thing is, Brahmas know that this kind of congregation happen to each Brahma, each Buddha, so they may be aware of that. So they always ready to come for that. When they are coming, lower Brahmas and other gods can know, or they purposely let them know, I think. If you read whole commentary, you will find the answer for this. You need not to think, but I can't read everything for the moment. එහෙනම් අපි අද මෙතකින් නවත්තමු. එහෙනම් හැම දිනාටම තෙරුවන් සරණයි.